අයිබෝන් ඉතින් ගොඩක් දවසින් ඔයාලා අලුත් වීඩියෝ එකට මම මේ විදිහට පිළිගන්න ආය. අද මම ඔයාලට මේ වීඩියෝ එක ඉදිරිපත් කරන්නේ අර තිබ්බ කමෙන්ට් එකට රිප්ලයි වීඩියෝ එකක් විදිහට. ඉතින් අපිට මේ මෙම විතරක් නෙවෙයි එක මිම්මක් උනත් පාවිච්චි කරලා ඇඳුම් මහගැනීමේ හැකියාව තියෙනවා. හැබැයි අපිට සාමාන්‍යයෙන් එදිනදා ජීවිතයේදී මෙන්න මේ මිම්ම ටික පාවිච්චි කරලා ඇඳුම් මහ ගන්න පුළුවන්. මුල්මින්ම අපි කතා කරමු උරහිස මිම්ම ගැන. උරහිස මිම්ම ගණෙද්දී උරහිස් දෙක අතර උරහිස් ඇටය තියෙනවා. ඒ උරහිස් ඒ කියන්නේ අපි බෝන් කියලා කියනවානේ. ඒ දෙක අතර පරතරය තමයි ගන්න ඕන. ඔයාලා මෙහෙම පහතින් ගන්න එපා. මෙන්න මේ විදිහට හොඳට උරහිස හරහා යන විදියට අරගන්න හොඳට මතක තියාගන්න. නැත්නම් ඔයාලට උරහිස මෙම්ම වරදින්න පුළුවන්. නැවත වතාවක් මම ළමයෙක් ඔයාලගේ පැත්තට හරවනවා. අපි ඊළඟට බලමු පපුවට මෙම්ම කොහොමද ගන්නෙ කියලා. පපුවට මිම්ම ගණෙද්දී ළමයි ඔයාලා මෙන්න මේ විදිහට දැන් මම ඩමි එකක මිමි ගත්තට ඔයාලා ගන්න පුද්ගලයෙකුගෙන ඒ හින්දා මෙන්න මේ විදිහට අරහෙම් මෙහෙන් දාලා අපි මිමි ගන්නේ නැහැ. මේ විදිහට පහතින් එක පැත්තකින් පහත් වෙන එහෙම පපුව හරහා මිම්ම ගන්නේ නැහැ. හොඳට මෙන්න මේ විදිහට අත් දෙක යටින් ටේප් එක දාලා මෙන්න මේ විදිහට පපුව හරහා එන විදිහට කරිම මිම්මවා මැන ගන්න ඕන. ඊට පස්සේ අපි ඉනවට ගැන කතා කරමු. ඉනවට ගැන කතා කරද්දී ළමයි ඉනහරහා ආධුනික කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඉනහරහා පටියක් බැඳ ගන්න. එතකොට ඔයාට හරිම පහසුයි මිමි ටික ලබා ගන්න. මොකද අපි දැන් ඉනහරහා ගන්න ප්‍රමාණය ඉනට උස ගණිද්දී අමතක වුණොත් ඒ නිසා අපි ඉනවට ගණිද්දී ළමයි ඔයාට ගොඩක්ම ලේසි ඉනහරහා පටියක් බැඳ ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාට අතට හුරු වුණාට පස්සේ මේ විදිහට පටි බැඳ බැඳ ඉන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ ආකාරයට ඔයාලට ඉනවට මිම්ම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් ඊළඟට කතා කරමු උකුල වට මිනුම ගැන. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති කියලා හිතනවා උකුල වට මිම්ම ගණෙද්දී ළමයි පිටුපස ප්‍රදේශයේ උස් මිම්ම හරහා. ඒ කියන්නේ පිටුපස තියෙනවානේ අපේ ඒ පිටුපස ප්‍රදේශයේ උස් කොටස හරහා මෙන්න මේ විදියට උකුල හරහා දාලා තමයි ඔයාලා උකුල වට මිම්ම මැන ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ වල ඇඟිලි දාලා අනවශ්‍ය විදියට බුරුලක් තියලා අනවශ්‍ය විදියට තද කරලා එහෙම මේ මිමි එකක්වත් ලබා ගන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඊට පස්සේ අපි තිරස් මිමි ටික ගැන කතා කරමු. තිරස් මිමි ගණෙද්දී මෙන්න මේ විදියට බෙල්ල මුලේ ඉඳලා පහළට තමයි මේ මිමි ටික ගන්න. අපි දැන් ඊළඟ මුලින්ම කතා කරමු පපු මුදුන දක්වා උස. පපු මුදුන දක්වා උස ගණෙද්දී හරියටම පපුව මැද ඔයා මහන කෙනාගේ පපුව මැදට මේ විදියට මිම්ම ලබා ගන්න ඕන. ඊට පස්සේ ඉනවට අපි ඉනවට ගත්ත ප්‍රමාණය හරහා තමයි ඉනට උස මිම්ම මැනගන්නේ. ඊළඟට අපි උකුල වට ගන්නෙත් ඒ උකුල වට ගත්ත මිම්ම හරහාම තමයි උකුල උස ගන්නෙ. ඉතින් දැන් ඔයාලට පැහැදිලි ඇති පපුව දක්වා උස, එතකොට ඉන දක්වා උස, උකුල දක්වා උස කියන මිමි කොහොමද ලබා ගන්නෙ කියන එක. මෙන්න මේ විදිහට පැත්තෙන් එහෙම දාලා ගන්නෙ නෑ. අනිවාර්යයෙන්ම හොඳට මතක තියාගන්න තිරස් මිමි ගණිද්දී ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ විදිහට පපුව හරහා, පපු මුදුන හරහා යන විදිහටම තමයි සියලු තිරස් මිමි ගන්න ඕනේ. එතකොට ඔයාලට ඔයාලගේ ඇඳුම හරිම ලස්සනට නිවැරදිව මහ ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි කරවට ගැන කතා කරොත් මෙන්න මේ විදිහට කරවට හරහා ඔයාල ටේප් එක දාලා කරවට මිම ගන්න පුළුවන්. ඒ වගේම අතවට ගැන කතා කරොත් මෙහෙම අත ඇතුලෙන් දාලා ටේප් එක දාලා අතවට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ළමයි අවශ්‍ය කර ගැඹුර මෙන්න මේ විදියට ඔයාලට ලබා ගන්න. ඉතින් මෙන්න මේ මිමි ටික පාවිච්චි කරලා මේ මිමි ටිකේ මිමි දෙකක් තුනක් පාවිච්චි කළුණත් අපිට ඇඳුම් මහ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක උදව්වක් වේවි කියලා.